ආයුබෝවන් කියලා පිළිගන්නා YT DILAA YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් යාළුවනේ ඔයාලට මේ දවස්වල අහන්න දකින්න ලැබෙන ගොඩක් ජනප්‍රිය යෙදුමක් තමයි මෙන්න මේ ChatGPT එක. මෙන්න මේ ChatGPT කියන්නේ OpenAI සමාගම විසින් හඳුන්වලා දීපු chat bot එකක්. ඉතින් මෙන්න මේ කෘත්‍රිම බුද්ධි වැඩසටහනෙන් අපිට සෑහෙන ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. අපිට බ්ලොග් පෝස්ට් ලියන්න පුළුවන්. ඔයාලට කැමති වචන ප්‍රමාණයකට අදාළ essay එකක්, ආටිකල් එකක්, ලෙටර් එකක් හරි එහෙම නැත්නම් ස්ක්‍රිප්ට් එකක් හරි මේ හරහා ලබා ගන්න පුළුවන්. ඒ වගේම assignment කරගන්න ඔයාලට තියෙන ඕනම ප්‍රශ්නයකට පිළිතුරු ලබා ගන්න වගේම වීඩියෝ එඩිටිංగ్, වෙබ් ඩෙවලොපින් වගේ ගොඩක් දේවල් සඳහා මෙන්න මේ ChatGPT යොදා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන් ChatGPT එකක් ඔයාගේ මොබයිල් ෆෝන් එකට කොහොමද හරියටම දාගන්න වගේම ChatGPT එකෙන් කොහොමද හරියටම වැඩ කරගන්න කියලා අද වීඩියෝ එකෙන් සම්පූර්ණයෙන්ම කියලා දෙනවා. හරි ඉතින් දිගටම රැඳිලා ඉන්න වීඩියෝ එකත් එක්ක. ඉතින් ඔයාලට අපේ channel එකෙන් YouTube සම්බන්ධ වගේම Android trick සම්බන්ධ වීඩියෝස් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ. ඔයා තාමත් අපේ YT DILAA YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම පහළ තියෙන subscribe button එක click කරලා bell icon එකත් all දාලා තියාගන්න. එතකොට අලුතෙන් දාන වීඩියෝස් ඔයා ළඟටම ගෙන ගන්න පුළුවන්. හරිවා මුලින්ම Google Chrome browser එක ඕපන් කරගන්න. දැන් ඔයා මෙතන search bar එකේ ChatGPT කියලා type කරලා search කරගන්න. හරි දැන් මෙතන උඩින්ම බලා ගන්න පුළුවන් OpenAI යටතේ ChatGPT කියලා තියෙනවා. ඔයා මෙන්න මේක touch කරන්න. හරි ඊට පස්සේ මෙතන welcome to ChatGPT කියලා වැටලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඔයා කලින් හදාගත්ත account එකක් තියෙනවා නම් ඔයාට මෙතන login කියන option එකෙන් ගිහින් Gmail password දීලා log වෙන්න පුළුවන්. එහෙම නැතුව අපි අලුතින් account එකක් create කරන නිසා ඔයා මෙතන sign up කියන button එක touch කරන්න. හරි ඊට පස්සේ මෙතන Gmail address එකක් enter කරන්න එනවා. ඔයා මෙතන කලින් use කරපු නැති Gmail එක මෙතනට දීලා පහළ තියෙන කොළ පාට continue කියන button එක touch කරන්න. හරි දැන් මෙතන පහලින් හොඳ strong password එකක් දෙන්න ඕනේ. පාස්වර්ඩ් එක දෙනකොට අකුරු නම්බර්ස් සිම්බල්ස් වගේ ටිකක් දාලා අඩුම characters 8ක පාස්වර්ඩ් එකක් දෙන්න. පාස්වර්ඩ් එකකුත් දීලා මෙතන continue කියන බටන් එක ආයෙ ටච් කරන්න. continue දුන්නට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ message එකක් එනවා ඔයාගේ email එක verify කරන්න කියලා. දැන් ඔයා මෙතනින් home button එක press කරලා අයින් වෙලා ඔයාගේ Gmail එකට එන්න. Gmail එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩින්ම තියෙනවා OpenAI එකෙන් ඇවිල්ලා තියෙනවා verify your email කියලා mail එකක්. අන්න ඒක open කරගන්න. හරියට පස්සේ මෙතන පහළ තියෙන verify email address කියන කොළ පාට බටන් එක touch කරන්න. දැන් ඔයාලට මෙතන first name එකයි last name එකයි birthday එකයි enter කරන්න තියෙන්නේ. ඔයා මේ ටික හරියට ෆිල් කරගන්න. ෆිල් කරගෙන ඉවර වෙලා මෙතන continue දෙන්න. හරියට පස්සේ ඔයාලට මෙතන phone number එකක් දෙන්න ඕනේ. phone number එක දෙනකොට මුල බිංදුව නැතුව type කරගන්න. ෆෝන් නම්බර් එකත් හරියට මේ විදිහට දීලා පහළ තියෙන send code කියන බටන් එක touch කරන්න. හරියට පස්සේ ඔයා දුන්න ෆෝන් නම්බර් එකට numbers 6ක කෝඩ් එකක් එයි. අන්න එක මෙතනට දෙන්න ඕනේ. හරි දැන් මගේ කෝඩ් එක මේ විදිහට ආවා. මම මේක මෙතනින් copy කරගෙන මෙතනට paste කරගන්න. හරි කෝඩ් එක දුන්නට පස්සේ මෙන්න මේ විදිහට ඔටෝම ඊළඟ interface එකට load වෙනවා. හරි දැන් මෙතන පහළ තියෙන next කියන බටන් එක දිගටම touch කරලා ඊට පස්සේ අන්තිමට done දෙන්න. done දුන්නට පස්සේ ඔයාලට ChatGPT එක interface එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි යාළුවනේ දැන් ඔයාලට මම පෙන්නන්නම් අපිට අවශ්‍ය ඕනම දෙයක් මේ හරහා ලබා ගන්න කොහොමද කියලා. හිතන්නකෝ මට ඕන කරනවා YouTube ගැන වචන 500ක ආටිකල් එකක් ලියන්න ඕනේ කියලා. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට අවශ්‍ය දේ හරියට ඉංග්‍රීසි වලින් මෙතන පහළ තියෙන send message කියන box එක උඩ type කරන්න විතරයි. ඉතින් මට ඕන YouTube කියන වචන 500ක ආටිකල් එකක් නිසා මට ඕන එක මෙතන type කරගන්න. type කරලා ඉවර වෙලා මෙතන send icon එක උඩ touch කරන්න.
සෙන් දුන්නට පස්සේ වාට බලාගන්න පුළන් මෙයා ඔටෝම අපිට අදාළ විදිහට ආටිකල් එක ජෙනරේට් කල දෙනවා. ඉතින්වට මේ ආටිකල් එක මෙතනින් කොපි කරගෙන වගේ වැඩවට කිසිම ගැටලුවක් නැතුව යස් කරන්නත් පුළුවන්. වාට අලුත් චැට්ටක් ගන්නවශනා මෙතන උඩ ප්ලස් අයිකන්නෙකුට ටච් කරන්න. හරිමංවාට පැහැදිලි වෙන්න තව එකක් කල්ල පෙන්න්න. ඉතින් මේකෙන් අපිට පොයින්් ෆෝර්ම් වශයෙන් වනත් විස්තර ලබාගන්න පුළුවන්. හිතන්නක මට ලංකාව තියෙන ලස්සන තැන් පහක් ගැන විස්තර ඕන කියලා. මං මෙතන ටයිප් කරගන්නවා right 5 most beautiful places in Sri Lanka කියලා. දැන් අපි මෙතන සෙන්ඩ් කළ බලමු කොහොමද අපිට මෙතන විස්තර ලබා දෙන්නේ කියලා. ඉතින් බලන්න ඔටෝම අපිට මේ වගේ ස්ථාන පහක් ගැන විස්තර ලියලා දෙනවා. මෙතන සීගිරිය ඇල්ල නුවරඑළිය යාල වගේ ලස්සන තැන් ගැන විස්තර වෙන වෙනම මෙයා ලබා දීලා තිනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට මම තව එකම එකක් කරලා පෙන්නන්න. මොකද නැත්තම් වීඩියෝ එක දික් වෙන නිසා මම නැවතත් අලුත් chat එකක් ඕපන් කරගන්නම්. දැන් මම මෙතන මේ විදිහට සර්ච් කරගන්නම් අලුත් තාක්ෂණය ගැන වචන 300ක බ්ලොග් පෝස්ට් එකක් ඕනි කියලා. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අදාළ වචන ගන්නට ගැලපෙන විදිහටම බ්ලොග් පෝස්ට් එකක් මේ විදිහට මෙයා නිර්මාණය කරලා දෙනවා. ඉතින් මේකෙන් ඔයාලට වචන 300ක් නෙමෙයි ඔයාලට කැමති ප්‍රමාණයක උනත් විස්තර ලබා ගන්න පුළුවන්. දැන් ඔයාලට අදහසක් ඇති ChatGPT කියන්නේ මොකක්ද කියලා. ඉතින් ඔයාලටම තේරෙනවා ඇති අපේ වැඩවලට මෙන්න මේ ChatGPT එක කොච්චර ප්‍රයෝජනවත් වෙනවද කියලා. මීට අමතරව ඔයාලට පුළුවන් ඔයාගේ ප්‍රශ්න වලට උත්තර උනත් මේ හරහා ලබා ගන්න. ඒකට ඔයා කරන්න තියෙන්නේ ඔයාලට අවශ්‍ය කරන දේ මෙතන හරියට ඉංග්‍රීසි වලින් කමාන්ඩ් එක දෙන්න විතරයි. ඉතින් ඔයා නිවැරදිව කමාන්ඩ් එක දෙන්න ඕනේ නැත්නම් මේක හරියට වැඩ කරන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ ChatGPT එක හරහා ලොකු වැඩක් කරගන්න. හරි යාළුවනේ අද වීඩියෝ එකෙන් කියපු දේවල් වලට තේරෙන්නේ නැති වගේම ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා මම හිතනවා. වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යයෙන් වීඩියෝ ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලට මොන හරි ගැටලුවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. මතක ඇතුව මේ දේවල් අනිත් අයටත් දැනගන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. හරි ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකක් අරන් එනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.